සාදරයෙන් කියලා පිළිගන්නම YouTube channel එකට. අද මම ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ VLC Media Player download කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි වැඩේට යමු. මුලින්ම ඔයගොල්ලෝගේ browser එක open කරගන්න. ඕපන් කරගත්තාන් පස්සේ ඔයගොල්ලෝ සර්ච් බාර් එකේ ගහන්න ඕනේ VLC Media Player කියලා download. එහෙම ගමන් පස්සේ ඔයගොල්ලන්ට පේනවා මුලින්ම වෙබ්සයිට් එකක් එනවා videoland.org කියලා. ඉතින් ඒක තමයි ෆස්ට් වෙබ්සයිට් එක. ඒක තමයි ඔයගොල්ලෝ ගන්න ඕනේ. ඉතින් ඒක ඔබලා ඒකේ ගුවම ඔයාලට පේනවා මෙහෙම VLC page එකට එනවා. ඒකට ආවන් පස්සේ ඔයගොල්ලෝ පේනවා මෙතන ඩවුන්ලෝඩ් කරන්න තියෙන බටන් එක තැඹිලි පාට. ඉතින් මෙතනින් අපිට චූස් කරන්න පුළුවන් මොකද්ද Windows හරි පාවිච්චි කරන OS එක මෙතනින් තෝරලා වාට ID එක දාගන්න පුළුවන්. නැත්නම් වාට 32 දාගන්න පුළුවන් bit. ඔයාගේ operating system එක 32 bit නම් 32 දාගන්න පුළුවන්. 64 bit නම් 64 දාන්න පුළුවන්. ඉතින් මගේ එක 64 එක මම 64 සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මේ වගේ page එකකට එනවා. ඒක සිලෙක්ට් කරාන් පස්සේ ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාගේ සිස්ටම් එක 32 bit නම් 32 කියන bit Windows කියන එකක් තියෙන එක විතරක් ඔබන්න. පස්සේ ඔකට පේන ඇති මෙතනින් යටින් ඩවුන්ලෝඩ් එක යනවා. ඩවුන්ලෝඩ් වුණාන් පස්සේ ඒක ඊට පස්සේ රන් කරන්න තියෙන්නේ. ඊපස්සේ ඒක ඕපන් කරගන්න. ඕපන් කරාම මේක partition control message එකක් ඒක yes දෙන්න. ඒක ඕපන් වුණ නැත්නම් ආයෙත් ඕපන් කරගන්න. මගේ තාම ඕපන් වෙන්නේ. මම මෙතන yes තියලා ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ පොඩි install tab එකක් එනවා. ඉතින් ඔයාගේ language එක තෝරලා දෙන්න. ඊට පස්සේ උතරින් next ඔබන්න. ඊට පස්සේ license agreement එකට next ඔබන්න. ඊට පස්සේ choose compounds තියෙනවා. ඒක next ඔබන්න. ඊට පස්සේ ඔයාගේ ෆයිල් එක සේව් කරන්න ඕන තැන දෙන එක next ඔබන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති installation එක යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක රන් කරන්න. දැන් මෙතනින් සිලෙක්ට් කරලා නැත්නම් ඔයාලට මෙතනින් ෆිනිෂ් දෙන්න පුළුවන්. ඒක සිලෙක්ට් කරලා ඉතින් මම ඒක රන් කරන ෆිනිෂ් ඔබන්න. හරි. ඊට පස්සේ ඔයාලට මේ වගේ තමයි VLC Media Player එක එන්නේ. ඉතින් මෙතන several option වගේක් තියෙනවා. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකක් ගෙනාවා VLC Media Player එකෙන් MP4 ෆයිල් එක MP3 වලට කන්වර්ට් කරන්න හැටි. ඉතින් ඒක ඔයගොල්ලන්ට මෙහෙම උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක ගැන කියලා දෙන්න තව වීඩියෝ එකක් ගේන්නම් ඔයගොල්ලන්ට. ඉතින් මගේ වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. subscribe කරලා තියාගන්න, notification bell on කරන් ඉන්න. මේ වගේ තව වැදගත් වීඩියෝත් එක්ක ගොඩාක්
ගොඩක් වීඩියෝ එනවා. ෂෙයා කරන්න, ලයික් කරන්න, අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඕගොල්ලෝ අදහස් පල්ලෙහා කමෙන්ට් එකේ දාන්න. එහෙනම් සුබ දවසක්.